ಹೈಬೋನ್ ಆದರೆ ಎಂಪಿಲಿಗ ನಮಗೆ ಯೂಟ್ಯೂಬ್ ಚಾನಲ್ ಇಟ್ಟ ಅಪಿಯಾದ ಇಂಗ್ರದೋಸಿ ಹದವು අපිට මුලින්ම ඕන වෙනවා ඉඟුරු ග්‍රෑම් 100ක්. හොඳට පිරිසිදු කරලා මේ විදිහට පොඩියට කපා ගන්න. බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපිට මේ විදිහට පේස්ට් එකක් වගේ එනවා. මම ඒකටම සීනි ග්‍රෑම් 200ක්. මේකටම හකුරු ග්‍රෑම් 200ක් විතර එකතු කරගන්නවා. අපි නැවත කර බ්ලෙන්ඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ වගේ පේස්ට් එකක් ඉන්නේ. ඊට පස්සේ මම තෙල් කඩදාසියකට මටර් ටිකක් ගාලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම හදාගත්ත පේස්ට් එක pan එකට දානවා. දාලා හොඳට රත් කරගන්නවා. කක්කල යද්දි මේ විදිහට කුබුළු දාලා උතුරනකොට ලිපේ කේන්ද්‍ර චුට්ට අඩු කරගෙන ලුණු කර්දමුණු පොඩු එකතු කරගන්න. දැන් අපි පදම හරිද බලන්න වතුර කෝප් එකට මේ විදිහට චුට්ටක් දාලා බලා ගන්න පුළුවන්. දැන් පදම ගානට හරි අපි මේක අපි හදාගත්ත තෙල් කඩදාසිය උඩට දාගමු. දැන් අපි මේක කපාගමු. පුංචි කොටු හැඩ වලට තමයි මම කපා ගන්න. කපාගෙන හිවර වෙලා මේක හයි වුණාට පස්සේ තමයි අපි කැලිටික් ගලව ගන්න. දැන් හොඳටම හයි වෙලා තියෙන නිසා අපි මේ කැලිටික් ගලව ගමු. දැන් නම් අපි ඉඟුරු දෝසෙක හදාගෙන ඉවරයි. හරිම රසයි. මේක අවසර ප්ලේන්ටියක් බොන වෙලාවට නියමයි. ඔගොල්ලොත් හදලා බලන්න. මයික් එක තියලා හිටිය හැමෝටම සුබ දවසක්.